දැරලිපෙ උයන කෑම හරි රහයි නේද? ගෑස්ලිපෙ වගේම නවීන උඳුන් කිසිවකින් ඒ රස ගන්න බෑ. ඒත් හැමෝටම දැරලිප් නැහැනේ. ඒ වගේම තමයි කාර්යබහුල ජීවන රටාවත් එක්ක දර හොයන්න කාලයක් නැහැ වගේම වැඩිපුර කාලය වැවෙන දැරලිපෙ උයන එක කෙමෙන් අපේ ජීවන රටාවෙන් දුරස් වෙලා. ඉතින් ඔයාලට අපි අලුත් දෙයක් හඳුන්වලා දෙනවා. ඒ තමයි ස්මාර්ට් ස්ටෝ. මේක දුම රහිත දරලිප්. දර පොල් කටුවාදී ඇවිලෙන ඕනෑම දෙයක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. 90%ක්ම දුම රහිත වන ලෙස නිපදවලා තියෙන ස්මාර්ට් ස්ටෝ එකෙන් ටයිල් පොළව මත පවා ආහාර පිසෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි දහනිය සඳහා යන අමුද්‍රව්‍යත් ඉතිරි කරනවා. මේ ලිපෙන් අලු ඉවත් කරන්නත් ඉතාම පහසුයි. පොඩි ඉඩක උනත් තියාගන්න ලෙස මේ ලිප ඉතාමත් ආරක්ෂිතයි වගේම ඉතාම හුරුබූටි නිමාවකින් යුක්තයි. තැනින් තැනට රැගෙන යාම ඉතාමත් පහසු වන අතර කෑම පිසීමට ගතවන්නේ ඉතාමත් සුළු කාලයක්. මාස 6ක වගකීමක් යටතේ රුපියල් 2490ක් වැනි පහසු මුදලකට ඔබට මේ ලබා ගන්න පුළුවන්. ඇනෝම් කරලා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ඩිලිවරි චාර්ජස් විදියට අය වෙන්නේ රුපියල් 380ක් වැනි සුළු මුදලක්. ඒ වගේම භාණ්ඩේ ලැබුණ පසු මුදල් ගෙවන්න ඔබට පුළුවන්. ස්මාර්ට් ස්ටෝ එක ඔබත් ඇනෝම් කරනවා නම් ස්මාර්ට් ස්ටෝ කියන Facebook page එකට ඉන්බොක්ස් කරන්න. මේ විදියට ඇනෝම් කරලා දින 3ක් ඇතුළත ස්මාර්ට් ස්ටෝ එක ඔබේ නිවසටම ලබා ගන්න පුළුවන්. මොකද කියන්නේ? ට්‍රයි කරලා බලමුද? ස්මාර්ට් ස්ටෝ එක